හැලෝ නිෂෙල්, කොහොමද? හැලෝ රයන්. අද අපිට කොළඹ සභාවේ කීප දෙනෙක් එක්ක කතා කරන්න තියෙනව නේද? දුවපල්ලා. ජරාව ගහනවෝ. ජරා වතුර ගහනවෝ. අපිට වතුර ගහනවා. දුවපල්ලා. ඔන්න කියනකොටම අර දුවන්නේ බුල් රාහු නේද? ඇත්තනේ, ඒ දුවන්නේ බුල් රාහු තමයි. බුල් රාහු මෙහෙ එන්න. මෙහෙ කවුරුත් ඔයාට කරදර කරන්නේ නෑ. මොකද උනේ කොළඹ සභාවේ? අයියෝ, කියන්න දුකයි අනේ. කෙලවෙලා ගියා. ඇඬෙනවා. ගෑනු කවදත් විශ්වාස කරන්න පුළුවන්ද අප්පා? හරිම නෝටි. ලොක්කත් මට දෙහි කපනවා, කිණ්ඩි දානවා. ෆේස්බුක් එකෙත් කොල්ලෝ කොච්චොක් දානවා. මට නම් මේ දුක ඉවස ගන්න බෑ. ආන්න ලී කෑලි නෝනයි බුරියානි නෝනයි ඉන්නවා. ආ මොකද උනේ? ආ හර්ධ සාක්ෂියට එකඟ නෝනා. අපි දිනුවා. අපි ගේම ගැහුවා. මෙයා හිතට එකඟව වැඩේ කළා. මට ඒ ගැන සතුටුයි. දැන් මට හැමෝම කියන්නේ හර්ධ සාක්ෂියට එකඟ නෝනා කියලා. මම අවංකකමේ ප්‍රතිමූර්තියලු. අපෝ නිෂෙල්, මේවා දකිනකොට අපේත් ඔළුව විකාර වෙනවා. අතල් දුපතේ ආතල් උතුරනවා. මේවට හිනා වෙන්නද අඬන්නද කියලා හිතාගන්න බෑ. කොහොම වුණත් පොලිටික්ස් ඔහොම තමා. අදට ඇති. බයි බයි බයි..